ආයිබෝවන් අදත් අපි ඔබත් එක්ක එකතු වෙන්නේ වෙලාව YouTube නාලිකාව හරහා. වෙලාව YouTube නාලිකාව නරඹන අපි ඔබව ඉතාමත්ම ආදරෙන් ගෞරවයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ වර්තමානයේදී අපිට අතිශය වැදගත් වෙන එක්තරා කාරණාවක් පිළිබඳව. විශේෂයෙන්ම අපි මොන සියවසේ ජීවත් වුණත් අපි කැමති සල්ලි තියෙන විදිහට ජීවත් වෙන්න. සල්ලි තියෙන විදිහට ජීවත් වෙන්න නම් අපි මේ පිළිබඳව සිහින දකින්න ඕන. ඒ සිහින අනුව ක්‍රියා කරන්න ඕන. හැබැයි සිහින දැක්කට මදි ඒවා ඇත්තටම සැබෑ වෙනවාද කියන කාරණාව ඒ පිළිබඳව හොඳ හසල දැනුමක් තියෙන කෙනෙකුගෙන් විමසා බලන්නටත් අපි අද වෙලාව YouTube නාලිකාවෙන් උත්සාහ කරනවා. ඒක නිසා අපි ඔබට ආරාධනා කරනවා අද දවසේ රැඳී සිටින්න, ඔබේ ප්‍රතිචාර දක්වන්නත් අමතක කරන්න එපා කියන කාරණාව මුලින්ම සඳහන් කරමින් අපි මේ සිහින ගැන කතා කරන්න මේ පිළිබඳව හොඳ දැනුමක් තිබෙන උගත් විද්වතෙක් හොයාගෙන අද ඇවිල්ලා තිබෙනවා එතුමාගේ නිවසට. ඒ තමයි ආචාර්ය කැලුම් ගුණතිලක මහත්මයා. ආයිබෝන් කැලුම් මහත්මයා. ආයිබෝන්. සිහින කිව්වහම ඇත්තටම සිහින දිව්‍ය යනවා බෝධිසත්වයන්ගේ යුගයේ දක්වාම. ඒ තරම්ම දිගු ඉතිහාසයක් සිහින වලට තිබෙනවා. සිහින දකින්නවා, සිහින සැබෑ වෙනවා, සැබෑ වෙන්නේ නැහැ. ඒ අතරින් අපි කැමති මේ ධනලාභ ගෙන දෙන සිහින මොනවාද කියන කාරණාව ඔබතුමාගෙන් විග්‍රහාත්මකව දැනගන්න. ඔව්, ධනලාභ උදා කරන සිහින කියන එකේදී ඍජුව මේ ධනලාභ හෝ වෙනත් සිහිනවල ප්‍රතිඵලය නෙවෙයි පෙන්වුම් කරන්නේ. සිහින කියලා කියන්නේ අතරම ගත්තොත් සංකේතාත්මක තත්වයන්. එතකොට අපි සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම සමහර අවස්ථාවලදී අපි හිතමු නාග රූප වගේ පේනවා නම් එක පැත්තකින් අපි කියනවා ඒකෙන් යම් ආකාරයකට දෝෂ, දෙවි දෝෂ වගේ තත්ත්ව. ඒ නාග රූපවල සමාවෙන්නේ ඒ නාග රූපවල මොනවා හරි වර්ණ භේදයක් තිබෙනවා. ඔව්, වර්ණ භේද. දැන් ඔකේ නාග රූපවල තියෙනවා. දැන් අපි කියමු සාමාන්‍යයෙන් කාන්තාවකට කළු නාගයන් වගේ පේනවා නම් දරුබල ලැබීමක් පිළිබඳව පෙන්වුම් කරනවා. හැබැයි නාගයෙක් අනපේක්ෂිත ආකාරයකට මහ විශාල නාගයෙක් දෂ්ට ක්‍රීම් වගේ තැන්වලදී සමහර තැන්වලදී එහෙම නැත්නම් අලියතුන් පන්නායන තැන්වලදී වගේ සමහර වෙලාවට මේක අපි කියනවා දෙවි දෝෂ ආදී දේවල් පවතින්න පුළුවන්. ඒතර මේ එකකට එකක් සමහර තැන්වලදී පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. එතකොට හැබැයි ඔබ යම් විදිහකින් බොහොම ලස්සනට පිරිසිදු ජලාශයක් ඔබට දැක්කොත් බොහොම ඒ දක්ෂිණ ජලාශය අනුව තවදුරටත් වෙනස් වෙන්න පුළුවන්. අපි කියමු නිකම්ම අඩුම ගානේ හොඳ වතුර තියෙන බොරව නොවන හොඳ පැහැපත් වතුර තියෙන ජලාශයක් ඔබ දකිනවා නම් ඒ කියන්නේ ඔබගේ ගොඩක් වෙලාවට අනාගතයේ සෞභාග්‍යමත් තත්වයකට පත් වෙනවා කියන අදහස. ඒ කියන්නේ ඔබගේ ජීවිතයේ තිබුණු බොර වෙච්ච දේවල්, ප්‍රශ්න සහගත දේවල්, අපැහැදිලි තැන් වෙනස් වෙලා ගිහිල්ලා ජීවිතයට ආලෝකයක් එන, සෞභාග්‍යයක් එන, ධනවත් භාවයක් එන කාල පරිච්ඡේදයක් විදියට හඳුනා ගන්න පුළුවන්කමක් තියෙනවා. කැලුම් මහත්මේ ධනෙ කියන්නේ මුදල්ම නෙමෙයි නේද? අනිවාර්යයෙන්. කොහොමද ඒක සිහින පලාපලත් එක්ක ගලපන්නේ? සමහර තැන්වලදී අපි හිතමු මේකේ තව පැත්තක් අපිට ගන්න පුළුවන්. දැන් ඒ කියන්නේ ඔබට රැකියාවක් අහිමි වෙලා තියෙන කෙනෙක් ඔබට හිතන්න ගෙදරක ඉන්නවා. ඔබ රැකියාවක් අහිමි වෙලා ඉන්නවා. එතකොට සමහර ලාවට ඔබට හිතෙන්න පුළුවන් කවුරු හරි කෙනෙක් කවුරු හරි අපි හිතමු සිහිනෙන් ඇවිල්ලා කවුරු හරි කෙනෙක් වටිනා කියන යමක් දෙනවා. ඒක වටිනා කියේ සමහරට තේරෙන්නේ නැහැ. හැබැයි අපිට තේරෙනවා හින්න දැක්කම මොන හරි වටින දෙයක් අපිට හම්බුණා කියන එක. කවුරු හරි තමන්ගේ ආදරය කරන ගුරුවරයෙක් වෙන්න පුළුවන්, වෙනත් උත්තමයෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් ගත්තොත් උසස් තලයක වගේ කෙනෙක් වෙන්න පුළුවන්. ඇවිල්ලා කවුරු හරි ඇවිල්ලා මොන හරි දෙනවා. එහෙම දෙයක් වෙන්න පුළුවන්. එතකොට ඒක ඊළඟට තව කෙනෙක්ට සමහරවිට හිතෙන්න පුළුවන් බොහොම සතුටු සාමීචයේ සහිත උත්සව අවස්ථාවකට සහභාගී වෙලා ඉන්නවා වගේ. ඒ අපිත් සහභාගී. ඔව්, අපිත් ඉන්නවා සහභාගී වෙලා බොහොම ප්‍රිය සාදයකට හොඳ ඇඳුම් පැළඳුම් හොඳ ආකාරයකට මේ ලස්සනට කරලා බොහොම සබාවක් මැද්දේ බොහොම ගරු ගම්බීර සන්තෝෂ ලීලාවකින් ඉන්නවා කියන එකක් අපි උත්සවයක දකිනවා. හැබැයි එතනදී බොහොම පැහැදිලි අර තමන් දැනගන්න උතුර තමන්ගේ තත්ත්වය මොකක්ද කියන්නේ. දැන් තමන්ට රැකියාවක් අහිමි වෙලා තියෙන සමයක තමන් මේ වගේ දෙයක් දකිනවා නම් ඒකෙන් බොහොම පැහැදිලිව පෙන්වුම් වෙන්නේ තමන්ට බොහොම ළඟ ආර්ථිකමය ලාභයක් ලැබෙනවා. ඒකත් ධනලාභයක්. ඒක ධනලාභයක් තමයි. ඒක රැකියා ලාභයක් ලැබීමේ ගොඩක් වෙලාවට ඉඩකඩක් පිළිබඳව එතනදී පෙන්වුම් කරනවා. එතකොට ඊළඟට දැන් අපි හිතමුකෝ අපි තමන් ගමනක් යනවා වගේ හීනෙන් දකිනවා. ඒ හීනෙන් දකිනකොට ගමනක් යනවා වගේ දැකලා ඒ යනවා. අපි හිතමු තමන් යන්නේ හුදකලා පරිසරයක. දැන් හුදකලා පරිසරයක තමන් යනවා නම් ඒකෙන් පැහැදිලි තමන් අනාගතයේදී පොඩ්ඩක් තනි වෙන්න යනවා. තමන්ට මොනවා හරි තත්ත්වයක් තියෙනවා කියන එක. හැබැයි ඒ හුදකලා පරිසරයේ ඇතුලේ ගිහිල්ලා එකපාර ලස්සනට කියලා නතර වෙනවා මල් පිපුණු පිරිච්ච පොකුණක්.
පරිසරය අපි පොකුණක් වගේ එකක් ගන්නවා. මල් පිපිච්ච පිරුණු පොකුණක් ගන්නවා. දැන් මේ හුදකලා පරිසරය ගියේ. ඒ පොකුණට ලස්සන සත්තු නැත්නම් මීමැස්සෝ කුරුල්ලෝ පොඩි පොඩි සත්තු එහෙම ඉන්න පරිසරය එනවා. අන්න පේනවා යම් දුෂ්කර පරිච්ඡේදයක් හරහා ගිහිල්ලා ඔබ ඔබගේ ජයග්‍රහණයට ගමන් කරනවා කියන කාරණාව. ඒ කියන්නේ දැනට සමහරට ඔබ යම් කිසි වැඩ කටයුත්තක් කරන් ඉන්නවා. ඒ වැඩ කටයුත්ත සාර්ථක වේද අසාර්ථක වේද කියලා හිතේ දෙගිඩියාවක සමහරට ඔබ ඉන්නේ. ඔබ ඉන්නේ හිතේ දෙයට. තමන් මොකක් හරි අපි හිතමුකෝ රැකියාවක් සම්බන්ධයෙන් ප්‍රොබේෂන් පීරියඩ් එකක ඉන්නවා උත්සාහ කරනවා දැන් මේක තාම ස්ථිර වෙයිද හරියයිද නැද්ද කියලා නෑ ඔය යනවා. හැබැයි ඒකෙන් පෙන්වනවා ඔව් තව ටික කාලයක් එහෙම යන්න ඕන. හැබැයි ඒකේ අවසානයේ ප්‍රතිඵලය සාර්ථකයි කියන අදහස ඒකෙන් පෙන්වුම් කියනවා. කැලු මහත්මයා දැන් ධනහානි වලටම ආවේනික වූ සිහින ලකුණු තිබෙනවද මොන හරි ලකුණු? සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම බොර වතුර පේනවා නම් බොර වතුර පේනවා නම් ඒක ඇත්තටම ගත්තොත් එහෙම ධනහානියක් ඉතා ළඟයි කියන කාරණාව. ඊට පස්සේ යම් කිසි විදියකින් ඔබ දැක්කොත් එහෙම දේවාලක දේව පිළිම වගේ දේවල් වල ආභරණ නැතුව වැටිච්ච දේව පිළිම වගේ දේවල් තියෙනවා නම් ඒක ගොඩක් වෙලාවට ගත්තොත් එහෙම ධනහානි කියන කාරණා ඇති වෙන්න පුළුවන්කමක් පෙන්눔 කරන අවස්ථාවක්. ඒ නිසා බොහොම පරිස්සමෙන් ඒවා තීරුම් ගත යුතු තත්වයක් ඒක. ජීවිතේ අපි දැන් නින්දට යන වෙලාවල් අනුව කළු මහත්මයා අපි කියමු අපිට ඒක වෙලාවක් කියන්න බැහැනි. ඒ වෙලාවල් හෝරාවල් අනුවත් අපේ සිහින සැබෑ වීම හා නොවීම ගැලපන්න පුළුවන්ද? ඔව්. සාමාන්‍යයෙන් ගත්තොත් රාත්‍රී 12 සිට පාන්දර වෙනකන් කාල පරිච්ඡේදය අපි මේ සීන ගැන කතා කරන්නේ. එතකොට රෑ 12 ඉඳලා පාන්දර 3 වෙනකන් වෙලාව. රෑ 12 ඉඳලා පාන්දර 3 වෙනකන් වෙලාව. සමාවෙන්න මම හිතන්නේ ඔය අර අපි කුකුල් නින්දට පෙර නේද? අර කුකුලා හදන වෙලාව. කුකුලා හදන පෙර. ඒ කියන්නේ මේ පාන්දර අලුයාමට පෙර. එතකොට මේකෙදි අපි කුකුල හඬලන වෙලාවට කිට්ටුවෙන් සහ අර මැද වෙලාවට 12යි 3 අතර වෙලාව. ඒතකොට 12යි 3 අතර වෙලාවේදී වගේ මේක අපි සාමාන්‍යයෙන් යම් කිසි විදියකින් හීනයක් දැක්කොත් අපි එතනදී බොහෝ වෙලාවට කියවෙන්නේ ඒක සාර්ථක වෙනවා. නමුත් ටිකක් කල් යනවා කියන අදහස. ඒකේ කාලය ටිකක් එහාට යනවා. හැබැයි ඔබ යම් විදියකින් මේක දකින්නේ පාන්දර 4ට වගේ වෙලා නම් ඒ කියන්නේ එලි වෙන්න කිට්ටුව වගේ නම් දකින්නේ බොහොම ළඟ Tamanට ප්‍රතිඵල මේකේ ලැබීමේ ඉඩ කඩක් පෙන්වන්න කරලා තියෙනවා. ඒ වගේම දැන් සමහර තැන්වලදී අපි ඉස්සෙල්ලා මම කිව්වනේ අලි සම්බන්ධව කියලා. ඒ වගේම සමහර තැන්වලදී වනාලි ප්‍රචණ්ඩ විදිහට එනවටත් වඩා සමහරවිට අපිට තේරෙනවා නිකන් ලොකු ප්‍රචණ්ඩතාවයක් නැහැ නේද? තමන්ගේ පිටිපස්සෙන් අලියෙක් එලෝගෙන එනවා වගේ නම් ඒත් සමහරවිට මොකක් හරියක් අහක යන දෙයක් තමන්ට බලෙන් ඇවිල්ලා මොන හරි වරදානයක් වරප්‍රසාදයක් දෙන එක නරකක් නෙමෙයි. බලෙන් ඇවිල්ලා වරදානයක් වරප්‍රසාදයක් ඔය එකක් දෙන එකක් වගේ වෙන්න පුළුවන්. ඒ වගේම දැන් ওই යන්ත්‍රමන්ද ශාස්ත්‍රය වගේ ඉන්න කට්ටියට සමහරවිට ඒ වගේ අලියෙක් එලෝගෙන එන එකක් දැක්කොත් සමහරවිට වරමක් ලැබීමක් ඔය එකකටත් වෙන්න පුළුවන්කම තියෙනවා. කැලු මහත්මයා ජීවිතේදී අපි හොඳ හීන වගේම නරක හීනක් දකින්නවානේ. නරක හීන දැක්කහම අපි ටිකක් තැතිගෙන බය වෙනවා. ඇත්තටම නරක හීනයක් දැක්කොත් බය වෙන්න ඕනද? ඇත්තටම සාමාන්‍යයෙන් ගත්තොත් එහෙනම් බය වීම නෙමෙයි. ඒකට ඉතා ඉක්මනින් ප්‍රතික්‍රියා කිරීම තමයි අතිශය වැදගත්. මොකක්ද කරන්න ඕන ප්‍රතික්‍රියා? ප්‍රතික්‍රියා කරනවා කියලා කියන්නේ ඔබ නරක හීනයක් දැක්කොත් ඔබට දැනෙනවා නම් හිතට ඒක නරක හීනයක් කියලා. ඒක දැනෙන්න පුළුවන් ප්‍රධානම ක්‍රමවේදය තමයි ඔබට ඒක උදේට නැගිට්ටාම ඒ පිළිබඳව ටිකක් කල්පනා වෙනවා. කාන්සියක් හරි බයක් තැතිගැන්මක් වගේක් එනවා. එහෙනම් මේ බයක් තැතිගැන්මක් ඇති වෙනවා නම් ඔබ ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේක කාටවත් නොකිය ඉන්න ඕන. පළවෙනිම කාරණාව තමයි ඔබ කාටවත් මේක නොකිය ඉන්න ඕන. ඊළඟට ඔබ කරන්න ඕන කාරණාව තමයි දෙහි ගහකට එහෙම නැත්නම් අපි කියන ඇඹුල් ගහකට වගේ කියලා කියනවා. දෙහි ගහකට පැංගිරි ගහකට ඔබ ගිහිල්ලා මේ සිහිනේ කියන්නට අවශ්‍යයි. සිහිනේ කියන්න. ඔබ දැකපු සිහිනේ කියන්න ඕන. පැංගිරි ගහකට. එතකොට මේ පැංගිරි ගහකට මේක ගිහින් කියනවා විතරක් නෙවෙයි සාමාන්‍ය සම්ප්‍රදාය තියෙනවා. ඔබට කරන්න පුළුවන්කමක් පවතිනවා නම් උදේ පාන්දරම ඔබ කරන්න ඕනේ ඒක කාටවත් කතා කරන්නේ නැතුව උදේ පාන්දරම ගිහිල්ලා පැංගිරි ගහකට තමයි මේක කියන්නේ සිහිනේ. ඒ පැංගිරි ගහකට මේ සිහිනේ කියලා ඉවර වෙලා ඊට පස්සේ ඒ ඇඳුම පිටින් ඔබට නාන්න පුළුවන් නම් අපිට ස්නානය කරන්න පුළුවන්කමක් තියෙනවා. ඔබට ඒ අශුභ සිහිනෙන් ඇති වෙන පුළුවන් බොහෝ දෝෂ සමනය කරගන්න පුළුවන්. ගොඩක් වෙලාවට 100%ක්ම දෝෂ නැති කරගන්න පුළුවන්කමක් ඒකෙන් නිර්මාණය වෙනවා. එතකොට අසුභ සිහිනයි ගලා යන වතුරයි අතරත් මොකක් හරි සම්බන්ධයක් තියෙනවද? ඔව් අසුභ සිහිනයි ගලා යන වතුරයි කියන කාරණාව තියෙනවා. අපි කියනවා ශක්තිය තමයි ජලය කියලා කියන්නේ ශක්තිය විදිහටමයි සලකන්නේ. එක තැනක තියෙනකොට ඒක සුභ ශක්තියකුත් වෙනවා. ගලා යාමේදී ඒක ශක්තිය වෙනත් ආකාරයකට සලකනවා. හැබැයි අපි කිව්වා බොහොම පැහැදිලිව සුභ වතුර නැත්නම් පිරිසුදු වතුර දැක්කොත් ඒක සුභ ශක්තියක් විදිහට අපි සලකන්නේ. මඩ වතුර දැක්කොත් එහෙම අපි ඒක ටිකක් අසුභ වෙති තත්වයක් විදිහට තමයි සලකන්නේ. එතකොට අපි සිහිනවලදී ඒක දැක්කත් අපි සාමාන්‍යයෙන් කරන්නේ සුදු වතුරෙන් නැත්නම් පැහැදිලි වතුරෙන් පිරිසිදු වතුරෙන් අපි මුළු ඒ දැක්කපු අවස්ථාව තමයි ඇඳුම අපි නිරූපණය කරන්නේ. ඒ ඇඳුම ඉද්දිම ඒ ඇඳුමෙන් අපි මේක ස්නානය කරවපුවාම අපිට පුළුවන්කම පවතිනවා. එතකොට ඒ දෝෂ සෑහෙන ප්‍රමාණයකට යටපත් කරගන්න අවම කරගන්න පුළුවන්. කළු මහත්මයා අපිට කියන්නකෝ මේ හීනත් එක්ක දේවතාවන්ගේ බැල්ම කොහොමද ගලපගන්නේ?
දෙවියන්ගේ. ඔව් හීනත් එක්ක සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම දෙවියන්ගේ බැල්මක් ගොඩක් වෙලාවට පවතිනවා. ඒකේ මූලික කාරණාවක් තමයි අපි පැහැදිලිව කරන්න ඕන දේ අපිට උදව් කරන දේවතා කොට්ටාශ ඉන්නව නම් තමයි ගොඩක් වෙලාවට මේ හීන පේන්නෙත්. මොකද උදව් කරන දේවතා කොට්ටාශ වලට ඒ බලවේග වලට සමහරට ඔබට අපිට ඇවිල්ලා කතා කරන්නට නොහැකි වෙනවා නම් ඔබට අපිට පණිවිඩයක් දී ගන්න නොහැකි වෙනවා නම් ඒ ලත වෙන පිරිස් ඒ ලත වෙන පීඩාව ඒ ලත වෙන ස්වභාවය ඔබට ඉදිරිපත් කරන්න පාවිච්චි කරන මාධ්‍යය තමයි සීන කියලා කියන්නේ. ඒක ඔවුන් ඔබත් සමග සංනිවේදනය කරන ක්‍රමවේදයක් කියලා කිව්වොත් ඉතාමත්ම නිවැරදියි. මොකද ඔබට ආදරය කරන අපි හිතමු ඔබගේ මියගිය මව ඉන්නවා කියලා. මව බොහොම හොඳ දැනක ඉන්නවා. ආදරය කරනවා. මව දන්නවා දැන් ඔබට මොකක් හරි ප්‍රශ්නයක් වෙන්න යනවා කියන එක. ඔබගේ රැකියාව අහිමි වෙන්න යනවා කියන එක. අපි හිතමු ඔබ අස්සයාගේ පිට යනකොට රැකියාව අහිමි වෙන්න යනවා කියලා. ඒතර ඔබට අස්සයාගේ පිටින් වැටෙන ඡායාවක් පේනවා. ඔබ දැනගන්නවා මේ අස්සයාගේ පිටින් වැටෙනවා කියන්නේ යම්කිසි තනතුරක් අහිමි වීමක් වෙනවා කියන කාරණාව. එහෙම නැත්නම් ඔබට පේනවා මේ උකුස්සෙක් වගේ එනවා කවුරු හරි එනවා. ඒතර ඔබ දැනගන්න ඔබට යම්කිසි අනතුරක් සිද්ධ වෙනවා හානියක් පීඩාවක් සිද්ධ වීමේ තත්ත්වයක් එන්න යන්නේ කියන කාරණාව. ඒතර ඔබ ඒකට පෙර සූදානම් වෙනවා. එතකොට ඔබ බය වෙලා අර කිව්වා වගේ කරනවට අමතරව ළඟදීම එහෙම නැත්නම් ඉතා ඉක්මනින් ජ්‍යොතිර්වේදියෙක්ව මුණ ගැහිලා තමන්ගේ කේන්සරාන පරීක්ෂා කරගෙන එතනින් එහාට යන වත් පිළිවෙත් කරගන්න පුළුවන්. එතකොට ඒ හරහා එතනදී ජ්‍යොතිෂවේදියාට මනසට යමක් ලබා දෙමින් ඒ දේවතා කොට්ටාශය එතන හරහා කතා කරනවා. කො දේවාලයක් හරහා එතනදී සහ සම්බන්ධ වෙනවා. නමුත් ඔබත් සමග ඍජුව සම්බන්ධ වෙන්න බැරි නිසා ඔබ මේකට යොමු කරවා ගැනීමටත් තමයි එතනදී කරන්නේ. ඒ වගේම තමයි ලැබීමක් සිද්ධ වෙන තැන්වලදී අපි හිතමු ඔබට කවුරුහරි ලස්සන ගෑන් ළමයි ගොඩක් එක්ක ඉන්නවා දකින්න. එහෙම නැත්නම් ඔටුන්නක් පලන දෙනවා. ඒ කියන්නේ ඔබට ලැබීමක් සිද්ධ වෙනවා. ඔබ සමහරවිට දෙවියන්ට උදව් කරමින් අපි ඔබ ඉතාම යහපත් ආකාරයෙන් හැසිරෙන පුද්ගලයෝ. ඒගොල්ලෝ බෝධි පූජා තියනවා, සෙත් කවි කියනවා, පන්සල් වලට යනවා, පූජා ස්ථාන වලට යනවා, ඉල්ලනවා. අනේ අපිට නැද්ද කියලා දෙවියන්ගෙන් පිහිට යදිනවා. හරි ඒගොල්ලෝ හරි මනස්තාපයෙන් ඉන්නේ. ඉතින් දැන් එයාලා දේවතා කොට්ටාශ වලට දන්නවා මෙයාට දැන් ළමක් ලැබෙන්න යන්නේ කියලා. ඉතින් මේ මනස්තාපය අඩුම ගානේ දවස් 2-3කින් මාසකින් හරි අර කම්පා වෙන එක අඩු කරනවා. මට ලැබෙන්න යන්නේ කියන සතුට ලබා දෙන්න තමයි අර පණිවිඩය ඔබට හේතු ගන්නන්නේ. කැලුම් මහත්මයා අපිට කියන්නකො මේ සිහින ඇත්තටම අපි ජීවිතයේ සැබෑ වේද නැද්ද කියලා මේ දැක ඉන්නවට වඩා සිහින ගැන උත්සාහ කිරීම නේද ඇත්තටම වැදගත් වෙන්නේ. ඔව් අනිවාර්යෙන් සිහින සැබෑ කරගන්න කැපවීමෙන් කියලා කියන්නේ. එතකොට ඒ කියන්නේ ඔබ සිහිනය දැක්කට වැඩක් නැහැ. ඒ සිහිනය සාර්ථක කර ගැනීම අතිශය වැදගත් වෙනවා. ඒකට මහන්සි වෙන්නට ඕන. ඒ සමහර වෙලාවට සිහින පෙන්눔 කරන්නේම ඔබේ හිතේ දෙගිඩියාවක් තියෙන තැන්වලදී ඒක දෛවයේ ඔබට දෙනවා උත්තේජනයක් නෑ. ඔබේ දෙගිඩියාව තියාගන්න එපා. ඔබගේ මේ මහන්සි වීම මේ කැපවීම අත්‍යන්ත වශයෙන් දිගටම කරගෙන යන්න කියන අදහසට තමයි ගොඩක් වෙලාවට සිහින වලින් බලාපොරොත්තු වෙන්නේ. මොකද තමන්ගේ ඉෂ්ට දේවතා කොට්ටාශ උත්සාහ කරනවා තමන්ට ඒක ලබා ඒ කියන්නේ තමන්ට මේ ඒ தත්ත්වය පෙන්눔 කරන්න. එහෙම නැත්නම් අපි කියනවා ඒ අවස්ථාව නිර්මාණය කළ දෙන්න. මොකද ඉෂ්ට දේවතාවුන් වහන්සේලා සමහරවිට බය වෙනවා. දැන් මෙයා මේකට මහන්සි වෙලා වෙහෙස වෙලා වැරදිලා දැන් ඉතින් ඇති කියලා මේක අතහරී කියනවා. ඒතකොට අතහරින්න එපා කියන්න මේක දෙනවා. ඒතකොට සමහර ඉෂ්ට දේවතාවුන් වහන්සේලා හිතනවා දැන් මෙයා මේක මේ අර සමහර දේවල් අපිට සතුට සම්පත එහෙම නැත්නම් අපි කියන්නේ වාසනාව ඕනට වඩා තියෙනකොට සල්ලි බලය ඕනට වඩා තියෙනකොට අපි අදිරියේ තියෙන අනාගතයේ තියෙන අඳුර අපිට පේන්නේ නැතුව යනවා. අපි ගන්න තීන්දුව తీරන මෝඩ තීන්දුව తీරන ගන්නවා. එතකොට ඔබට වරදින්න යන්නේ ඔබට ආර්ථික හේනියක් හෝ වෙනත් ප්‍රශ්නයක් එනවා කියනවත් ඒ උදව් කරන දේවතා කොට්ටාශ සමහර වෙලාවට ඉදිරිපත් වෙනවා. ඔය දෙක තමයි සමහර තැන්වලදී එයාලට කියන්න පුළුවන් බැරි දේවල් ඇවිල්ලා කතා කරලා පෙන්ලා කතා කරන්න බැරි දේවල් ඉංගියෙන් සංකේතාත්මක වශයෙන් ලබා දීම විදිහට අපිට සලකන්න පුළුවන්. කැලුම් මහත්මයා වෙලාව අපේ YouTube නාලිකාවෙන් මම මේ දුගඳ හමන දෙයක් අහනවා නෙමෙයි. හැබැයි මට හිතෙනවා මේක අහන්නම ඕන. කවුරු හරි හීනේ තද නිින්ද ඉන්නකොට අසූචි දැක්කොත් මොකද වෙන්නේ? මොකද මේක බොහොම ප්‍රබලව කතා වෙන දෙයක්. සාමාන්‍යයෙන් දැක්කොත් ඒක සුබයි කියලා තමයි අපේ මේ සිද්ධාන්ත පොත්වල තියෙන එක සුබ සීනයක් විදිහටයි ඒකේ තියෙන්නේ. එතකොට ඒ හරහා යහපත් ප්‍රතිඵලයක් අනාගතයේදී ලැබෙනවා කියන කාරණාව පෙන්눔 කරලා තියෙනවා. කියන්නේ අපි සාමාන්‍යයෙන් සිහිනවල තියෙනවා නරකක් දැක්කොත් හොඳක් වෙනවා, හොඳක් දැක්කොත් නරකක් වෙන සමහර තැන් තියෙනවා. ඒ නිසා ඒක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. හොඳයි. වෙලාව අපේ YouTube නාලිකාවෙන් අපි අද කතා කරුවේ අපේ කැලුම් ගුණතිලක මහත්මියත් එක්ක ධන හානි වගේම ධන ලාභ ගෙන දෙන සිහිනක් ඒ වගේ මේ සිහින සැබෑ කරගන්න අපි ප්‍රායෝගිකව උත්සාහ කළ යුතුයි කියන කාරණාවත් ඔබට හේතු ගන්නවා. මම හිතනවා අපේ උත්සාහය සාර්ථක වුණාය කියලා. අපි බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා අපේ කැලුම් ගුණතිලක මහත්මයාට. යලිත් මෙවන් වැඩසටහනක නැවුම් දවසක හමු වෙමි බලාපොරොත්තු වෙමින් අදට අපි ඔබගෙන් සමුගෙන යනවා.